මං කෙනෙක්ගෙන් ඇහුවොත් එහෙම ඔයාලට ලැබෙන ඉන්කම් සෝසස් එක කොච්චරද total. ඒ වගේම expenses කොච්චරද total end of the month. හරිද? ඒ වගේම income sources මොනවද? ඒ වගේම expenses වර්ග මොනවද? කොච්චර expenses ප්‍රමාණයක් වෙලා තියෙනවද? හරිද? ඒ වගේම expenses වෙනුවෙන් ඔයා monthly allocate කරලා තියෙන budget මොනවද? ඒ කියන්නේ කොච්චර amount එකක් ඔයා වෙන් කරලා තියෙනවද? අපි හිතමු ඔයා කෑම වෙනුවෙන් කොච්චර monthly allocate කරලා තියෙනවද budget එක. මාසේ අන්තිමට මේක exceed කළා මේක over ගිහින්ද නැත්නම් හිතුවට වඩා අඩු වියදමක්ද ගිහින් තියෙන්නේ මේව ඔයාලට මොනිටර් කරන්න financial tracker එකක් ඔයාලට තියෙනවද මට දැනගන්න අවශ්‍යයි ඔයාලා මේ වෙනකොටත් කිසිම එහෙම idea එකක් නැද්ද නැත්නම් අඩුම ගානේ පොතක කොලයකවත් මෙහෙම දෙයක් ලියනවද day to day ඔයාලට වෙන වියදම් අපි හිතමු කඩේකට ගිහින් කෑමක් ගත්තා මේක ඔයා ලියනවද එහෙම නැත් එහෙමවත් හිතන්නේ නැද්ද ඉතින් මේ ගැන ඔයාලට පැහැදිලි අවබෝධයක් තියෙන්න ඕනේ අනිවාර්යෙන් මම කියන්නේ ඔයාලට දැන් මේ වෙලාවේ පොතකවල් ලියන්න නැති කෙනෙක් බැලුවත් කමක් නැහැ පොතක ලියන කෙනෙක් බැලුවත් කමක් නැහැ මම ඔයාලට free tool එකක් අද introduce කරනවා ඔයාලගේ financial track කරන්න පුළුවන් ඒකෙන් ඔයාලට පුළුවන් මම දැන් කිව්වේ income sources වෙනම ඔයාලා total හදන්න පුළුවන් expenses වර්ග හදන්න පුළුවන් expenses වෙනුවෙන් budgeting allocate කරපු budget එක සහ ඒක කොච්චර 100% එකක් විදිහට මේ වෙනකොටත් ඔයාලට end of the month complete වෙන ගමන්ද තියෙන 100% එකක් විදියට ඒ වගේම ඔයාලා මේ වෙනකොටත් මොනවා හරි paid services වෙනුවෙන් ඒ කියන්නේ Grammarly Canva මොනවා හරි ඒ වගේ online subscription buy කරලා තියෙනවනේ ඒව ඔයාලට include කරන්න පුළුවන් ඔයාලගේ මොනවා හරි ඒ කියන්නේ bank account තියෙනවනේ ඒවා link කරන්න අවශ්‍යතාවයක් නැහැ ඒවා තියෙන financial වගේ තියෙන මුදල් amount එක ඔයාලට පුළුවන් add කරන්න ඊට ඔයාලා total කොච්චර තියෙනවද කියලා idea එකක් එනවා ඉතින් මේ හැමදේම track කරන්න පුළුවන් financial tracker එකක් මම දැන් introduce කරනවා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න මේ දේ use කරන්න එක මාසයක් ඔයාලට තේරෙයි කොච්චර ලොකු දෙයක් දැනගන්න පුළුවන්ද කියලා ඒ හරහා මොකද මාසෙන් මාසෙට තමන්ට තේරෙනවා expenses ද වැඩි වෙන්නේ income ද වැඩි වෙන්නේ මේක තමන්ට improve කරගන්න idea එකක් එනවා මේ හරහා ඉතින් එහෙනම් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න අපි යමු මගේ screen එකට දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක තමයි finance tracker එක. ඉතින් මේ template එක ඔයාලට free download කරගන්න පුළුවන්. මම දැන් කියන්නම් step by step මේක ඉවර වෙනකම් බලන්න නැත්නම් ඔයාලට අපැහැදිලි වෙයි මේ වැඩේ. හරිද? මේ finance tracker එකේ link එක description එකේ තියෙනවා වීඩියෝ එකේ. ඒ වගේම comment section එකේ pin කරලා තියෙනවා. මේක create කරලා තියෙන Tris කියලා කෙනෙක්. ඉතින් මේකෙන් මට කිසිම affiliate marketing commission එකක්වත් මුකුත් නෑ. මම මේක use කරනවා සහ ඒක ගොඩක් වැදගත් නිසා මම ඔයාලට මේක introduce කරනවා. හරිද? ඊට මේක ඉවර වෙනකම් බලලා ඊට පස්සේ ඔයාලා මේක apply කරන්න ඔයාලගේ PC එකෙන්. එහෙම නැත්නම් ඔයාලට මේක ටිකක් අපැහැදිලි වෙයි. දැන් මුලින්ම කරන්න ඕනේ දැන් මේකේ price එකක් නෑනේ. මේක free නේ. ඒක නිසා මම මේක 0 දාලා purchase again කියලා දෙනවා. මම ඒක කියන්නේ මේ ඔයාලට පුරුදු කරන්න නිසා purchase again දෙන්නේ. ඊට පස්සේ මෙතනට ඔයාලගේ වැඩ කරන email එකක් දෙන්න. මොකද ඒකට තමයි ඔයාලගේ මේ finance tracker එක receive වෙන්නේ. මම මගේ email එක දීලා get කියන එක click කරනවා. ඊළඟට don't update කියන එක දෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මෙහෙම තැනකට open වෙනවා. මේ තියෙන්නේ finance tracker එක. මේක click කරන්න කලින් ඔයාලා අනිවාර්යෙන් මතක ඇතුව වෙන්න ඕනි Notion AI කියන site එකට. Notion AI. මම ඔයාලට පෙන්නන්න Notion AI එක. Notion AI. මේ තියෙන උඩම site එක. මේ Notion AI කියන්නේ ලෝකේ තියෙන ප්‍රොඩක්ටිවිටි සම්බන්ධව තියෙන බෙස්ට්ම සයිට් එක. ඒ කියන්නේ ඔයාලට ඕනම දෙයක් කරන්න පුළුවන්. ඒ කියන්නේ 2024ට ඔයාලගේ මේ future plans objectives හදන්න පුළුවන්. ඔයාලා YouTube channel එකක් කරනවා නම් ඒකට idea generation කරගන්න වැදගත් වෙනවා. හැම දෙයක්ම කරන්න පුළුවන්. ඉතින් දැන් මෙතනදී මම කරන්නේ Notion එක හරහා financial tracker එක use කරලා අපේ budget එක manage කරන ඒ ටික කරන්න. හරිද? Notion එකට ඇවිල්ලා ඔයාලා account එකක් create කරගන්න. මෙතන තියෙනවා Notion AI ආව මෙන්න මේ site එක. මෙතන තියෙනවා get Notion free කියලා මේක click කරන්න. click කරාට පස්සේ ඔයාලගේ email address එක add කරලා ඊට පස්සේ ඔයාලගේ password එකක් දීලා ඊට පස්සේ ඒ procedure එක complete කරන්න. complete කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ finance tracker කියන එක click කරන්න. click කරාට පස්සේ මෙන්න මෙහෙම තැනකට ඔයාලව redirect වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ පුළුවන් මේ duplicate කියන එක ඉස්සරහට click කරන්න.
ඩුප්ලිකේට් කියන එක එක සැරයක් ක්ලික් කරාට පස්සේ ඔටෝමැටිකලි ඔයාලා වෙනවා අර Notion AI කියලා ඔයාලා හදපු සයිට් එකට. ඉතින් එතනට වෙන්නේ මේ ටෙම්ප්ලේට් එක ඇඩ් වෙන එක තමයි වෙන්නේ ඇත්තටම. හරිද? දැන් ඔයාලට එකපාරට ටිකක් සංකීර්ණ වගේ වෙන්න පුළුවන් මේ වම් අත පැත්තේ තියෙන. ඇත්තටම මගේ මේ මම යූස් කරන Notion AI ටෙම්ප්ලේට් ටික. ඉතින් මගේ YouTube channel වලට මගේ content calendar ඒ වගේ දේවල් මම මෙතන arrange කරලා තියෙනවා. දැන් finance tracker එකේ ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන්නේ finance tracker කියන මෙන්න මේක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලා වරන් එනවා මේ වගේ තැනකට. මෙතන කියනවා be an asset not a liability. okay. ඒකට ඔයාලට පුළුවන් මෙතන change cover කියන එක එක සැරයක් ක්ලික් කරලා මේකේ image එක change කරගන්න පුළුවන්. ඔයාලට ඕන විදිහට customize කරන්න පුළුවන්. දැන් මෙතන මුලින්ම ඔයාලට පුළුවන් ඇත්තට මේ finance tracker කියන එක උනත් ඔයාලට ඕන විදිහට මේක හදාගන්න. දැන් මට ඕන උෂාන් කියලා දාලා මොකක් හරි එහෙම ඕන විදිහකට Tamanට මේක name එක හදාගන්න පුළුවන්. මම මුලින්ම කරන්නේ දැන් මෙතන value add වෙලානේ තියෙන්නේ. එක එක මේ money මේ මුදල් අගයන් තියෙනවා. මම කරන්නේ මේව ටික සම්පූර්ණයෙන් මේ pages ටික අලුත් කරන්න ඕනේ. මම එකට කරන්නේ මේ new කියන එක සැරයක් ක්ලික් කරනවා. හරිද? ඒ කියන්නේ sorry new කියන එක නෙමෙයි add new month කියන එක සැරයක් ක්ලික් කරනවා. ඊට පස්සේ completely අලුත් ටිකක් create වෙනවා. ඔයාලට පේනවා 000 තියෙන්නේ. මම මේ කලින් එක delete කරනවා. මෙන්න මේ dot 3 ක්ලික් කරනවා. ටිකක් පල්ලෙහාට ඇවිල්ලා delete view ක්ලික් කරනවා. දැන් තියෙන්නේ සම්පූර්ණ අලුත් එකක්. ඊට පස්සේ මේ යට තියෙන source කියන එකේ add new month කියන එක සැරයක් ක්ලික් කරනවා. ඊට පස්සේ මේ යට තියෙන dot 3 ක්ලික් කරලා ඒකෙත් මම page එක delete view දීලා එකත් remove කරනවා. දැන් ඔක්කොම තියෙන zero value තියෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් income එක තියෙනවා මෙතන. income එන sources ටික මෙතන පෙන්නලා තියෙනවා. ඒ කියන්නේ real estate, ඒ කියන්නේ ඉඩම් වලින්ද, crypto වලින්ද, digital product ද, services තියලාද income sources ටික. මෙතන තියෙනවා expenses ටික. ඒ වගේම expenses එන sources ටික තියෙනවා. luxury වලින්ද expenses වෙන්නේ, travel හරහා වෙන expenses, food item වලින් එන expenses, business සහ other කියලා තියෙනවා. හරි. ඊට පස්සේ මම කරන්නේ මෙතන තියෙනවා ඔයාලගේ bank account කියලා තියෙන්නේ මෙතන. ඒකට ඔයාලට තියෙන savings තියෙනවානේ. අපි හිතමු බැංකු දෙකක වගේ saving තියෙනවා කියලා. අපි දැනට මේ PayPal කියන එක මම මෙතන අයින් කරලා දාන්න. මොකද හැමෝටම PayPal account නැහැනේ. හරි. මම මෙතන මේ saving account එකත් remove කරලා දානවා. හරිද? දැන් මම කරන්නේ මෙතනට new කියලා click කරන්න කලින් පොඩ්ඩක් ආයෙ පල්ලෙහාට ඇවිල්ලා subscription කියන එකට එනවා. ඒ කියන්නේ ඔයාලා මාසයකට සැරයක් ගන්න මොන හරි දෙයකට payment කරනවා නම් අපි හිතමු Google Drive එකට, Grammarlyද, Canva'ද මොනවා හරි online හරහා monthly කැපෙන විදිහට අපි හිතමු Netflix buy කරලා කියලා මොනවා හරි ඒ වගේ දෙයක් කියලා. දැන් මම මේ තියෙන ටික remove කරලා දානවා. මොකද මට completely මුලින් ඉඳන් ඔයාලට මේක පෙන්වන්න ඕනේ ලස්සනට. හරි. දැන් ඔක්කොම 0. ඔක්කොම 0 value නේ තියෙන්නේ. දැන් මම කරන්නේ මුලින්ම account දෙකක් හදා ගන්නවා. එකක් හදා ගන්නවා අපි හිතමු ඔයාලට තියෙන බැංකුවක් මොකක් හරි කියලා. මම බැංකුවේ නමක් දාන්නේ නැහැ. මම දානවා saving 1 කියලා එකක්. හරිද? ඊට පස්සේ ඒකේ start value එක අපි හිතමු බැංකුවේ තියෙනවා කියලා අපේ 50000. ඒකට මම දානවා 50000ක් කියලා. ඊට පස්සේ මම එනවා saving 2 account එකක් හදා ගන්නවා. ඒකේ මම තව බැංකුවක් කියලා හිතාගන්න. ඒකෙත් start value එක අපි දාමු 20000ක් කියලා. හරි. saving 1 saving 2 account දෙකක් තියෙනවා අපිට. bank account දෙකක්. දැන් අපි එනවා ඊට පස්සේ අපි මුලින්ම හදමු අපිට income වලට. income යටතේ අපි මුලින්ම target එකක් හදාගමු. ඒ කියන්නේ ඔයාලා හිතන්න real estate. ඒ කියන්නේ ඔයාලා කොහේ හරි තැනක් ඔයාලට ඕන විදිහට මේක ඇත්තටම හදාගන්න. මම දැන් මේ ක්‍රිප්ටෝ කියන එක අයින් කරන්න. මොකද හැමෝටම ක්‍රිප්ටෝ account නැහැ. ඒ වගේ දේවල් තියෙනවනේ. real estate කියන එකෙන් අපිට ආදායමක් එනවා කියලා හිතන්නකෝ. ඊට මම මෙතන goal එකක් හදා ගන්නවා. මේ dollar value තියෙන එක පොඩ්ඩක් පටලවා ගන්න එපා. රුපියල් කියලා හිතා ගන්නකෝ. ඊට ඔයාලට මේක පැටලෙන්නේ නැහැ. අපි real estate එකේ goal එකක් හදාගමු. ඉතින් ඔයාලා හිතන්න ඔයාලට මාසෙකට 20000ක් අනිවාර්යෙන් rent එකෙන් income එකක් එනවා කියලා. ඊට goal එක තියෙන 20000ක goal එකක්. හරිද? ඊට පස්සේ අපි හිතමු ඔයාලා online පොත් විකුණලා හොයන්න ටාගට් එකක් හදා ගන්නවා කියලා රුපියල් ලක්ෂයක්. හරි. ඊට පස්සේ අනිකුත් සර්විසස් දීලා හදා ගන්නවා කියලා හිතන්න රුපියල් 30000. හරි.
මෙහෙම මම තුනක් හදාගත්තා. ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. අපි හිතමු ඔයාලට YouTube income එකක් එනවා කියලා. ඔයාලට මෙතන දාන්න පුළුවන් YouTube කියලා දාලා goal එකක් හදාගන්න පුළුවන්. අපි හිතමු ලක්ෂ goal එකක් දැම්ම කියලා. හරි. දැන් මම අපිට ඔයාට හරි කාට හරි මාසෙකට ඉන්කම් වෙන විවිධාකාරයේ මාර්ග කීපයක් මෙතනට ඇඩ් කරගත්තා සෝස් විදියට. දැන් ඉන්කම් කියන තැන අද දවසේ හිතන්න ඔයාලට වෙන්න කියලා ඔයාලගේ ගෙදර කාමරයක් කුලියට දීලා රුපියල් 5000 ආව කියලා හිතන්න. එතකොට අද දවසේ ඉන්කම් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මෙතන new කියන එක ක්ලික් කරලා ඉන්කම් එක තැනට අපිට දාන්න පුළුවන් rent කියලා. ඊට පස්සේ rent කියන එක එක සැරයක් ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් amount එක ඇඩ් කරන්න. අපි හිතමු 5000ක් ආවා. ඊට පස්සේ income source එක කියන තැනට ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් real estate කියන තැනට දාන්න අගේ. හරිද? ඊට පස්සේ account එකට මොන account එකකටද වැටෙන්න ඕනේ? අපි හිතමු saving number 1 එකට තමයි සල්ලි වැටෙන්න ඕනේ. හරිද? වැටෙන දවස අද ජනවාරි 1 වෙනිදා මම ජනවාරි 1 වෙනිදා date එකම දෙනවා. ඔයාට ඕන විදිහට මේක හදාගන්න පුළුවන් ඒ දවසට. ඊට පස්සේ මම මේක close කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ මෙතන saving අපි යම් saving එකේ මේ saving account එකේ start value එක අපි දුන්නේ 50000යි. මතක ඇති. ඒකට දැන් rent එකෙන් ඔයාලට වැඩිලා තියෙනවා රුපියල් තව 5000. ඒක නිසා 55000ක් වෙලා තියෙනවා. ඊට saving account එක අර income එක අනුව මෙතන calculate වෙලා එනවා. ඔයාලට ඒක හොඳට බලා ගන්න පුළුවන් එතනින්. හරි මම දැන් එනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි මං කිව්වා account වල okay කියලා. දැන් මෙතන rent එකෙන් 5000ක් ඇඩ් වුණාට පස්සේ real estate වල මෙතන value එක පෙන්වන්නේ නැත්නම් ඒකේ ඔයාලට ප්‍රශ්නයක් ඇති. මේක එක සැරයක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් related to income කියන තැන එක සැරයක් ක්ලික් කරලා rent කියන එක මේකට ඇඩ් කරන්න. ඇඩ් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 125ක් දැන් complete. ඒ කියන්නේ 20000ක් තමයි target එක කරන්නේ අපි real estate වලින් අපිට මාසෙකට හොයාගන්න. අපිට දැන් 5000ක් ඇවිල්ලා තියෙනවා. 125ක් complete වෙලා තියෙනවා. මේ විදිහට ඔයාලට income ගොඩාක් ඇඩ් කරගන්න. ඒ කියන්නේ ඔයාලට එන මාසෙට එන income ටික ඇඩ් කරගෙන යන්න. ඒ අනුව මෙතන තියෙන ඔයාලගේ target cover වෙනවද කියලා ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් sources වලින්. හරි. ඊට පස්සේ මම එනවා අනිත් තැනට. අපි මුලින්ම sources යටදී. කියන්නේ වියදම් වෙන ආකාර තියෙනවනේ. අපිට ලක්ෂරි අයිටම් වලට travel වලට කියන්නේ තෙල් ගහන්න ඒවට කෑම් වලට සහ business ඒ වගේ අපිට මෙතන new කියලා ඇඩ් කරගෙන හදා ගන්න පුළුවන්. මම මෙතන එක දෙයක් පැහැදිලි කරන්න මුලින්ම. අපි හිතමු travel ගමු. අපි හිතමු මාසෙකට අපි හිතනවා අපිට travel කරන්න බජට් එක අපි හදා ගන්නවා රුපියල් වලින් අපි හිතමු 30000ක් කියලා. හරි. ඊට පස්සේ දැන් 30000 අපි ඇඩ් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට පළවෙනි එක්ස්පෙන්සස් එක එනවා කියලා හිතන්න අපි ඇවිදින්න යනවා. තෙල් ගහනවා රුපියල් 10000ක. සාමාන්‍ය full tank වෙන්න කාර් එකකට ඒ වගේ ගාණක් අපි ගහනවා කියලා හිතමු. කාර් වලට අපිට තෙල් වලට යනවා කියලා හිතන්න ඒ ගාණ. ඊට පස්සේ මෙතන ඒ ගාණ ඇඩ් කරලා එක සැරයක් ක්ලික් කරලා amount එක අපි ඇඩ් කරමු 10000ක ගැහුවා කියලා. හරි. ඊට පස්සේ මේක account එකත් ඇඩ් කරමු. අපි මේ වෙලාවේ සල්ලි ගන්නේ saving number 2 එකෙන් සල්ලි ගන්නේ. ඒක ඇඩ් කරගමු. ඊට පස්සේ expense source එක ඇඩ් කරගමු. expense source එක travel යටතේ තමයි මේකේ expenses එකක් යන්නේ. ඊට පස්සේ date එක වැටලා තියෙනවා ඔක්කොම okay. අපි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් travel යටතේ මෙතන travel එකටත් ඒක ඇඩ් කරගමු. මෙතන related to expenses යටතේ ඔයාලා මෙතන car කියන එක ඇඩ් කරගන්න. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් expenses car වලට තෙල් ගහන්න අපි ගත්තා රුපියල් 10000ක්. ඊටකොට මෙතන පෙන්නනවා travel යටතේ target කරනවා මාසෙකට 30000ක්. දැන් 10000ක වියදමක් ගිහින් ඉවරයි. දැන්ටම 133ක් අපේ බජට් එකෙන් එළියට ගිහින් ඉවරයි මුදල. ඊට ඔයාලා බලා ගන්න පුළුවන් මේ allocated budget එකෙන් පිට යනවද cover වෙනවද කොහොමද කියලා ඔයාලට ඒ අනුව තීරණය කරන්න පුළුවන්. හරි. දැන් ඔයාලට තේරෙනවා ඇති expenses අනුව කොහොමද මෙතන බජට් එක ඒ අනුව කැල්කියුලේෂන් එක. දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඒ අනුව ඒ කියන්නේ සේවිංග්ස් වලින් කොහොමද අඩු වෙන්නේ කියලා. එක්ස්පෙන්සස් එකක් ගියා තෙල් වලට රුපියල් 10000ක්. ඒක නිසා 20000ක්ව තිබ්බ සේවින් ටු account එක දැන් 10000ක් විදිහට drop වුණා. ඒක එක්ස්රෑට් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මොන වගේ වෙනස්කමක්ද වෙලා තියෙන්නේ කියලා. start value එක 20000යි. account amount එක දැන් තියෙන්නේ මොකද expenses එකක් ගිහින් 10000ක දැන් තියෙන්නේ 10000යි. ඒ වගේ ඔයාලට මේ අනුව total calculation එක වෙනවා. income sources ටික expenses sources ටික ඊට පස්සේ
account ඇති වෙන්න add කරගන්න පුළුවන්. ඒ account වලින් වියදම් කරන විදියට ඔයාලා මෙතන add කරගන්න. ඊළඟට subscription ටිකත් add කරගන්න පුළුවන්. අපි හිතමු ඔයාලා Canva account එකක් use කරනවා කියලා. Canva account එකට ඔයාලා මාසික amount එක වියදම් කරනවා කියලා හිතන්න රුපියල් 500ක් මාසෙකට. sorry 500ක් වියදම් කරනවා කියලා හිතන්න අවුරුද්දකට. billing cycle එක කීයලි කියලා දෙන්න. renewal date එක අපි හිතමු එන්නේ 10 වෙනිදාට කියලා. ඊට පස්සේ reminder එක ඕන reminder එක add කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඒ ටික okay. ඊට පස්සේ bank account එක add කරගන්න පුළුවන්. කැපෙන්නේ මොන account එකෙන්ද කියලා අපි හිතමු saving 2 එකෙන් කියලා. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මාසෙකට එහෙම වුණොත් කොච්චර cost එකක් යනවද කියලා. yearly cost එක ඔයාලට බලා ගන්න පුළුවන් 500ක් total යනවා. හරි. එතකොට ඔයාලට ඒක calculate වෙනවා. එතකොට ඒක පෙන්නනවා 10 වෙනිදාට renewal වෙනවා කියලා. එතකොට ඒක okay. ඉතින් ඒ අනුව ඔයාලට මේක completely මේ calendar සහ account මේ ඔක්කොම හදා ගන්න පුළුවන්. මතක තියාගන්න අනිවාර්යෙන් ඔයාලා මේක කරනකොට හැමදාම දවසේ නිදා ගන්න කලින් විනාඩි 5ක් වැය කරලා total expenses, income, sources, budgeting මේ account ඔක්කොම බලන්න. ඔයාලට මේකට පොඩි විනාඩි 5ක් යයි. හැබැයි end of the month ඔයාලට තේරෙයි මොකක්ද වෙලා තියෙන්නේ. කොහෙන්ද වියදම් ඔක්කොම කියලා. ඉතින් මම තව කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම හිතනවා ලොකු දෙයක් ඔයාලා ඉගෙන ගන්න ඇති කියලා. මම පස්සේ වීඩියෝ එකක් ක්‍රියේට් කරන්නම් කොහොමද මේ වගේ ටෙම්ප්ලේට් එකක් ක්‍රියේට් කරන්නේ. ඊට පස්සේ ඔයාලට ඕන විදිහට තව දේවල් වලට ඒවා යූස් කරන්නේ කොහොමද? like personal තව ඩෙවලොප්මන්ට් පැත්තට content calendar කොහොමද හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි ඔය වීඩියෝත් එක්ක එකතු වුණාට.